ඔයාලා කැමතිද ඒලි බබයි මමයි 2026 වර්ෂය ආරම්භ කළේ කොහොමද කියලා දැනගන්න? අපි දෙන්න අද උදේම පල්ලි ගියා. තාත්තා වැඩට ගිහිල්ලා නිසා අපි දෙන්න විතරයි අද පල්ලියට ගියේ. දෙවියන් වහන්සේට මේ නව වර්ෂය ආශිර්වාදිත වසරක් කරන්නයි කියලා ඉල්ලන්නයි අපිට ඕනෑ වුණේ. ලංකාවාසී සියලුම දෙනාටත් ලෝකවාසී සියලුම දෙනාටත් ලැබුවා වූ නව වර්ෂ වසර ආශිර්වාදිත වසරක් වේවායි අපි ප්‍රාර්ථනා කරමු. ඉතින් ඒලි බබාට පල්ලියේදී මල්ලි බබා මුණ ගැහුණා. දෙන්න පොඩ්ඩක් සෙල්ලමුත් කරා. ඒත් පල්ලියේදී දරුවන් කෑ ගැහුවා, දැඟලුවා, සෙල්ලම් කරා කියලා අපි කලබල වෙන්න හොඳ නෑ. එහෙදි අපිට යාළුවොත් හම්බුණා. යාළුවොන් එක්කත් කතා කරලා ඒගොල්ලන්ටත් නව වසරට සුබ පතලා එන්න අපිට පුළුවන් වුණා. ඒ වගේම අද ඒලිට ආදරය කරන නැන්දා කෙනෙක් තෑග්ගකුත් දුන්නා. ඒ තෑග්ගට ඒලි හරිම ආසයි. එයා ලස්සන පැණ්ඩෙක්. ගෙදර ඇවිල්ලත් ඒලි ඒ පැණ්ඩා එක්ක ටිකක් වෙලා සෙල්ලම් කරා. ඒලිට අද සතුටු දවසක් මං හිතන්නේ. දෙව් මැදුරෙන් ඇරඹුණු වසර ඔබටත් මටත් හරි ආශිර්වාදිතයි. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් වේවා. ඔබ සියලුම දෙනාට ජේසු පිහිටයි.